හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අදත් අපේ YouTube channel එකට. ඉතින් ගොඩක් දවසකට පස්සේ තමයි ඔයාලා වෙනුවෙන් වීඩියෝ එකක් අරන් එන්නේ. කොහොම වුණත් මේ අරන් එන්නෙත් ඔයාලම රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. ඉතින් තියෙන කාර්යබහුලත්වයත් එක්ක වීඩියෝස් කරන්න කාලය මදි. කොහොම වුණත් ඔයාලා රික්වෙස්ට් කරන දේවල් ඔයාලා වෙනුවෙන් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. විටින් විට හෝ. ඉතින් කොහොම වුණත් දැන් මේ ඔයාලා රික්වෙස්ට් කරපු Skrill to Payoneer transfer වීඩියෝ එක. කියන්නේ Skrill එකෙන් කොහොමද Payoneer එකට bank transfer එකක් කරන්න කියලා රික්වෙස්ට් කරලා තිබ්බා. ඉතින් මේ වීඩියෝ එක තමයි මේ අරන් එන්නේ. අපි වැඩි කතා නැතුව යමු ඉක්මනට වීඩියෝ එකට. හොඳයි. මුලින්ම ඔයාලගේ Skrill account එකට login වෙන්න ඕනේ මේ විදියට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ මේ මෙතන තියෙන bank account withdrawal කියන option එකට ගිහලා add bank කියන තැනට යන්න. right. ඊට පස්සේ අපි යන්න ඕන අපේ Payoneer account එකට. Payoneer account එකට ගිහලා අපි payment එකක් receive කරගන්න බලාපොරොත්තු වෙන bank account එක මොකක්ද කියලා මෙතනදී අපි බලා ගන්න ඕනේ. right. ඉතින් මම මෙතනදී ශ්‍රී ලංකන් බැංක් එකකට නෙමෙයි withdraw කරන්නේ. කෙලින්ම මගේ Payoneer එකට support කරන UK බැංක් එකකට තමයි මම withdrawal එක දාන්නේ. right. මෙතන ඔයාලට පේනවා ඇති GBP account currency එකෙන් තියෙනවා මගේ බැංක් account එක. right. මම මෙතන country එක දෙනවා GBP. ඒ කියන්නේ UK විදියට country එක දෙනවා. right. ඊට පස්සේ මෙතන පෙන්නන account number එකයි sort code එකයි අපි අරගෙන දෙන්න ඕනේ. right. මෙතන account number එක තියෙන එක ඔයාලට පුළුවන් මේ විදිහට මේ copy button එක click කරලා copy කරගන්න. ඒක copy කරගෙන ඉවරලා අපි යනවා Skrill එකට. Skrill එකේ මෙතන ඒ account number එක paste කරන්න ඕනේ. right. ඊට පස්සේ sort code එක අනිවාර්යයෙන්ම නිවැරදිව copy කරගෙන මෙතනට දෙන්න. දීලා ඉවරලා මෙතන තියෙන මේ user agreement එකට confirm දීලා add bank account කියන button එක press කරන්න. එතකොට ඒ bank account එක අපේ Skrill account එකට add වෙනවා. right. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි withdraw කරන්න බලාපොරොත්තු වෙන amount එක මෙතනින් දෙන්න. right. ඔයාලට පේනවා ඇති මෙතන දැන් මට fee එකක් වැය වෙන්නේ නැහැ. ඒක මට තිබ්බ offer එකක් මේ වෙලාවේ. ඉතින් මම කෙලින්ම 8 USD withdraw කරනවා. මෙතනට conversion fee එකෙන් conversion එක උනාට පස්සේ ඔයාලට පේනවා ඇති 1 USD equal වෙනවා 0.76 GBP වලට. ඉතින් මේ වෙලාවේ තියෙන rate එකට තමයි මේ convert වෙලා තියෙන්නේ. right. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ details ටික confirm නම් හරිනම් ඔයාලට නැවත double check කරන්න account number එකේ දේවල් ටික. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන confirm button එක click කරන්න. right. ඉතින් මෙතන confirm button එක click කරාම ඔයාලට පේනවා up to 2 business days. ඒ කියන්නේ business days දෙකක් ඇතුළත අනිවාර්යෙන් receive වෙනවා. ඉතින් ඔයා මේක Friday වගේ දානවා නම් ඒක Monday වලට යන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඉතින් Monday to Wednesday දානවා නම් ඒ සතිය ඇතුළතම අනිවාර්යෙන් receive වෙනවා. ඊට පස්සේ Skrill confirmation එක දෙන්න pin number එක දීලා right මේ විදිහට pin number එක දීලා මම confirm කරන්න. හරි. right. ඉතින් ඔන්න ඔයාලට පේනවා ඇති දැන් මගේ Skrill main balance එකෙන් 8 USD මෙතන අඩු වෙලා පෙන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන dashboard එකට ගියාම පෙන්නනවා pending withdrawal කියලා. මෙතන මේක receive වෙන day එකක් පෙන්නනවා. හරි. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් Payoneer එකට ගිහිල්ලා right මේ විදිහට හරි ඔයාලට පේනවා ඇති මෙතන in progress කියලා තියෙනවා. තාම completed නැහැ. in progress කියලා තියෙනවා. ඉතින් මේක අප්‍රේල් 10 ඒ කියන්නේ මම මේක දාපු දවසේ මේක shoot කළා ගොඩක් දවස් වෙනවා. right. දැන් මේ වෙනකොට rate ගොඩක් වෙනස් වෙලා ඉතින් ඒ නිසා හරියට මේ දේවල් බලන්න. right. හරි. ඔයාලට පේනවා ඇති Skrill එකෙන් mail එකක් ඇවිල්ලා තිනවා. අලුත් account number එකක් මගේ account එකට add කරා කියලා තමයි මේකෙන් සඳහන් වෙන්නේ. right. ඉතින් ඒක read කළා ඒකේ තියෙන තොරතුරු ඔයාලා අනිවාර්යෙන් දැනගන්න. ඉතින් කවුරුත් බය වෙන්න එපා මේ විදිහට bank transfers කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා proving එකම කොහොමද transfer එකක් කරන්න කියලා නිවැරදිව. ඉතින් හැම වෙලාවෙම හරියට දේවල් කියවලා බලලා කරන්න එක තමයි කරන්න ඕනේ එකම දේ. කවුරුත් එහෙන් මෙහෙන් වැඩ කරන්න එපා. එතකොට තමයි ඔයාලට වැරදුනොත් මොන හරි දෙයක් වර්ධින්නේ. right. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් transfer එක ඇවිල්ලා තිනවා.
right බලන්න අපි බලමු Payoneer එකට ගිහිල්ලා Skrill එකේ message එකක් ඇවිල්ලා තිනවා payment එක complete කියලා. ඒ වගේම අපි Payoneer එකට ගිහිල්ලා log වෙලා බලමු. ඒ වගේම තමයි payment එකක් receive වුණාට පස්සේ Payoneer එකනොත් අපිට mail එකක් එනවා payment එකක් receive වුණා කියලා. ඒ mail එකත් දැන් මම ඔයාලට පෙන්නන්නම් මේකට ඇවිල්ලා තියෙන්නේ. Alright, I think දැන් ඔයාලට පේන ඇති Payoneer you have received the payment කියලා mail එකක් ඇවිල්ලා තිනවා. ඔන්න ඔයාලට පේන ඇති GBP 6.713ක් මගේ account එකට receive වෙලා තිනවා. ඉතින් ඔය විදිහට තමයි payment එක බොහොම සරලව කරන්නේ. දැන් අපි Payoneer එකට ගියොත් අපේ account balance එක update වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලා දකින්න ඇති බොහොම ලෙහෙසියෙන් අපිට පුළුවන් Skrill එකෙන් Payoneer එකට bank transfer එකක් කරන්න. ඒ වගේම බොහොම කෙටි කාලයක් ඇතුළත ඒක අපේ Payoneer account එකට receive වෙනවා. ඒ වගේම මෙතනදී මට මගේ account level එකත් එක්ක තිබ්බ facility එකක් නිසා තමයි මගේ bank transfer fee එක ගොඩක් අඩු fee එකක්. ඒ කියන්නේ zero fee තිබ්බේ. ඔයාලගේ ඒ fees වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම කාලීනව ඒ fees වෙනස් වෙනවා. ඉතින් ඒ දේවල් ඔයාලා up to date ඔයාලගේ email එකට එන detail email check කරලා ඒවා update කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Skrill එකෙන් Payoneer එකට කිසිම ගැටලුවක් නැතුව bank transfer එකක් කරන්නේ. right ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති. ඒ නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් ඔයාලට තව දැනගන්න දේවල් තියෙනවා නම් ඒ දේවල් පහත comment section එකේ අනිවාර්යයෙන්ම ලියන්න. ඉතින් ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන නිසා share කරන්න. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.